ආයුබෝවන්. අද දවසේදී අපි හමු වෙන්නේ ජාතික ලොතරැයි මණ්ඩලයෙන් බිහි වුණු සුපිරි ත්‍යාගලාභීන් සඳහා ත්‍යාග ප්‍රදාන උත්සවය. බත්තරමුල්ල කෘෂිකර්ම අමාත්‍යාංශයේදී තමයි අද දවසේදී අපි ජාතික ලොතරැයි මණ්ඩලයෙන් බිහි වුණු සුපිරි ත්‍යාගලාභීන් 6 දෙනෙක්, ඒ වගේම මේ මෝටර් රථය දිනාගත් වාසනාවන්තයාට මේ මෝටර් රථය ලබා දීම ඇතුළුව මේ වැඩ කටයුත්ත අද දවසේදී අපි සිද්ධ කරන්නේ බත්තරමුල්ල කෘෂිකර්ම අමාත්‍යාංශයේ. ඉතින් ජාතික ලොතරැයි මණ්ඩලය විශ්වාස කළා තමන්ගේ ජීවිතයේ සිහින සැබෑ කරගත්ත වාසනාවන්තයන් වෙනුවෙන් අද රුපියල් කෝටි 15කට වැඩි මුදලක් වාසනාවන්තයින් 6 දෙනෙක් අතර, ඒ වගේම මේ මෝටර් රථය ජයග්‍රහණය කරපු වාසනාවන්තයා වෙනුවෙන් අද දවසේදී අපි ලබා දෙන්න සූදානම්. ඒකම අපි අලෙවි නියෝජිත මහත්මයාට හිමි චෙක් පතත් මේ අවස්ථාවේදී ලබා දෙනවා. TML Tilakaratne මහත්මිය හඟුරන්කෙත අපි ඔබතුමීටත් ආරාධනා කරනවා ඔබට හිමි චෙක් පත ලබා ගන්නට. නියෝජ්‍ය අමාත්‍ය නාමල් කරුණාරත්න මහතාට ඉතාමත් ගෞරවයෙන් අපි ආරාධනා කරනවා. රටේ සංවර්ධනය, සෞඛ්‍ය අධ්‍යාපනය වෙනුවෙන් රජයේ ඒකාබද්ධ අරමුදලට ඍජුව මුදල් බැර කරන මහජන සම්පතින් තමයි ඒ වාසනාවන්තයා. අපි ඒකම ඒ ජයග්‍රාහී ලොතරැයි පත අලෙවි කරන්නේ ආනමඩුව අපේ NLB අලෙවි නියෝජිත එල්.ඒ. රංජිත් සූර්යවංශ මහතා. මේ වාසනාවන්ත ලොතරැයි පත ඇයට අලෙවි කරන්නේ කැටගොඩ NLB අලෙවි නියෝජිත UL Sarath මහතා විසින් ඔබටත් අපේ වේදිකාවට ඉතාමත් ආදරයෙන් ආරාධනා කරනවා. හිමියන්, අපි ආරාධනා කරනවා ජාතික ලොතරැයි මණ්ඩලයේ වැඩ බලන සාමාන්‍ය අධිකාරිතුමා නීතිඥ සංජීව එදිරිසිංහ මහතාටත් චෙක්පත් ප්‍රදානය සමග එක්වන්න. මීළඟටත් අපි සූදානම් වෙන්නේ ගෙදර යනකොට කාර් එක ගිය එක නේ. ඉස්සරහට යන දේ බලන්න දාලා..